මැච් එකට, අපි මැච් එකට ගිහිල්ලා අපේ තරඟාවලිය ආරම්භ කරමු. ආරම්භ කරමු. ආරම්භ කරමු. මේ අර 1v2 ගහන්න නෑ, 1v4 ගහන්න නෑ මචං, මේ මට කම්මැලි. 1v4 නම් කම්මැලි කුඩ්ඩා. බොයිස් හැමෝගෙම ලයික් එකක් ඕන, හැමෝගෙම ලයික් එකක් ඕන ලයිව් එකට. ඉතින් පටන් ගත්ත ගමන් ලයික් එකක් දාලා ඔයාලා දැම්මක් අල්ලන්න ඕන. බිල්ලා ඈ? යාළුවෙක් ඉන්නවා ගන්නද? යාළුවෝ නෑ නේ මට. බලමු මේ දිගේ බලන්න. මේ අර ඉර්කාන් නෙවෙයි. කවුද බං? රත්නේ. අඩෝ අඩෝ. ආයෙ ගනි, ආයෙ ගනි, ආයෙ ගනි, ආයෙ ගනි, ආයෙ ගනි. මේ එපා බං, මේ රෑන්ක් එකක් නැති එකෙක් බං, කවුද බං මේ රෑන්ක් එක නැති එකේ? ඕක අවුර යන වයින්. ආයෙ ගනි, ආයෙ ගනි, ආයෙ ගනි, ආයෙ ගනි. අම්බෝ. බය බය. ගනි, මට ගනි. දුක හිතෙනවා කරන්න එපා. අඩෝ පොඩි මේ උඹ දැන් ලොකුයිද බං? ඒ උඹ PC නේ හිටියේ මේ ෆේක් එක. ඒ නේ බං. ඔයි බං PC එක. මේ පොඩි බය ලොකුයි කියන්නේ මගේ. අර මට ඒකට එන මේකත් එක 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 අහලා මං එහෙම කිව්වා බං මට දැන් මතක නෑ බං. දැන් අඟලක් වත් දික් කළාද? ඒ අහවන්කෝ තව සති දෙකකින් රිසල්ට් එනවා බං. මේ දැන් දැන් උඹ ඇයි මෙච්චර දවස් ආවේ නැත්තේ? උඹට මොකද්ද වෙලා හිටියේ? දැන් සති දෙකකින් එනවනේ. ඈ. මාව පඩි වාසයකටත් දානවා මං දන්නවා. හරිද? ඒ හින්දා අර අන්තිම පාර ෆෝන් එක පොඩ්ඩක් ඔබන්න ඕනේ හින්දා මං ආවා. දැන් උඹ බැන්දද කෝ බ්‍රෝ කන්නේ ඌත් බැඳලා දෙන්නේ. ඌ ළමයි හදලා තියෙන්නේ බං. ඌට මේ පාර ඕ ලෙවල්. ආ ඌට මේ පාර. දැන් කෝ උඹේ පරිගණකය? පරිගණක ගහන්න බෑ බං. ඇයි ඒ? පරිගණකේ උඩින් යනවා තව ටික දවසකින්. තව සති දෙකකින්. පරිගණකේ කඩලාද කොහෙද? දැන් උඹ අර ප්ලේ කරනවද? කරනවා මං වන්න සෝත් ගහනවා බං. දුරකථනේ? දුරකථනේ? නෑනේ. ඒ කියන්නේ දැන් උඹ දුරකථනේ ක්‍රියෙක්ද? ඔව් උඹ ඔය ඉන්න හොඳ මොබයිල් ප්ලේයර් දෙන්න කියපන් මට වන් ඔස්සන්නක් ගහන්න. හරි හරි උදේ පාන්දර වෙනවා 1v4 එකකින් පටන් ගමු කියහන්කෝ. අන්න කතාව. 1v4 ගහන එක ඊසි. හරිද? ඒත් 1v4 ගහන එකට ගහන එක ඊට වඩා ලොකු දෙයක් නේ. 1v4 ගහන්නේ උන් නෑ බං දැන් ලංකාවේ නෑ බං දැන්. ඇයි සඳු ඇයි? අඩේ මේ ආ මේ ඕයි බේසික මේ උඹ නේද අර සින්දුවක් හැදුවේ මිනිස්සුන්ට. ඒ ඔයි මං ඒක කියන්න ගියා අපහාස කරා. හරියට හරි ඈ දැන් උඹලා ඉවරයි. දැන් උඹලා ඉවරයි. ඒ බිල්ලා ඒකේ කෑල්ලක් තියෙනවා. කෙල්ලෝ නෑ. මං කෙල්ලොන්ට ආස නෑ යාළු මම ගේනේ. උඹ නේද හැදුවේ ඇත්ත කියපන් ඇත්ත කියපන්. ඒ Battle Royale. Battle in style. ඈ? උඹටත් හදන්න දවා. උඹට හදන්න නෙවෙයි දැන් උඹට ආ ඉවරයි ඉවරයි ඈ දැන්. ඒ උඹට හදන්න බං 2012 11 වීරයන් කියලා බං හදන්නේ. මුලින් ඒ කෑල්ල දානවා..